කැනන් 750D කාටද ගැලපෙන්නේ? අද කතා කරමු මේ ගැන. ෆොටෝග්‍රැෆි වලට ආස කරන සහ ෆොටෝග්‍රැෆි පටන් ගන්න කෙනෙක් අඩු මුදලට කැමරාවක් ගන්න ඉන්නවනම් මේ වීඩියෝ එක ඔයාලට. අද මම කතා කරන්නම් කියලා තෝරගත්ත කැමරාව තමයි Canon 750D කියන කැමරා එක. ඉතින් මුලින්ම කියන්න ඕන දේ තමයි මේක ගොඩක් ලොකු ප්‍රොෆෙෂනල් මට්ටමේ කැමරාවක් නෙවෙයි. මේක බජට් එකෙන් අඩු entry level එකේ තියෙන DSLR කැමරා එකක්. ඉතින් වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. හරි මුලින්ම සෙන්සර් එකෙන් පටන් ගමු. සෙන්සර් ගැන කතා කළොත් මේකට තියෙන APS-C, ඒ කියන්නේ crop 22.3mm CMOS sensor එකක්. ඒක මේ කැමරා එකට 24.2MP තියෙනවා. ඊළඟ දේ තමයි image processor එක. මේකට තියෙන්නේ Canon ලාගේ Digix 6 කියන image processor එක. මේ කැමරාවේ autofocus point 19ක් තියෙනවා. ඒකම face priority autofocus, flexi zone සහ subject tracking autofocus පහසුකමක් තියෙනවා. ISO range ගැන කතා කළොත් ISO 100 සිට 12800 දක්වා තියෙනවා. Max ISO 25600ක් තියෙනවා. උපරිම shutter speed එක තත්පරෙන් 4000 පංගුවක් තියෙනවා. ඉතින් මේ shutter speed එක තියෙන නිසා ඔයාලට පුළුවන් වේගයෙන් චලනය වෙන වස්තුවක් නතර වෙලා තියෙන වගේ ෆොටෝ එකක් capture කරන්න. Continuous shooting. එහෙම නැත්නම් burst mode වලට ගියොත් 5fps. ඒ කියන්නේ මේ කැමරාවට පුළුවන් තප්පරයට ෆොටෝස් 5ක් ගන්න. Display එක දිහා බැලුවොත් මේ display එක 3-inch LCD touch screen එකක්. මේ display එකේ විශේෂත්වය තමයි මේක fully articulating screen එකක්. ඒ කියන්නේ මේ display එක හැම පැත්තරම කරකවන්න පුළුවන්. හැබැයි මේ display වල ආයු කාලය නම් ටිකක් අඩුයි. Image format එක ගැන කතා කරද්දී මේ කැමරාවේ JPEG සහ RAW format දෙකෙන්ම ෆොටෝස් capture කරන්න පුළුවන්. ඊළඟට ඔයාලා මගෙන් අහන දේ තමයි වීඩියෝ ෆීචර්ස් ගැන. ඉතින් මේ කැමරා එකේ උපරිම 1080p resolution එකෙන් වීඩියෝ රෙකෝඩ් කරන්න පුළුවන්. වීඩියෝ ෆෝමැට් එක H.264. Canon 750D කැමරා එක ගැන ප්‍රධාන වශයෙන් කතා කරන්න තියෙන එච්චරයි. ඊට අමතරව තව මොනවා හරි දැනගන්න අවශ්‍ය නම් පහත කමෙන්ට් එකක් දාන්න. ඔයා කැමරා සහ ෆොටෝග්‍රැෆි ගැන හොයන කෙනෙක් නම් අනිවාර්යෙන් කවලම් මෙල්ගේ channel එකට subscribe කරන්න. ඒකම එහා පැත්තේ තියෙන කුඩා සීනුව click කරන්න. එහෙනම් තවත් වීඩියෝ එකක් හම්බෙමු.